वेलकम टू माय यूट्यूब चैनल इतनी आलवा अदात मामा के चैनल के टो आदरे इन पिली करना है भाई अदा कथा कराने अलग प्रोडक्ट का गया नहीं मैं मीटर कालिंग आलू माँ वीडियोस गिना हुआ कैरेटोन प्रोडक्ट के संबंधी इतने दिन मगे में प्रश्न हाँ पाई ना पर्सनल मैसेज के ला प्रश्न हाँ पाई ना इतने कोटे वीडियो के कमेंट द्वारा प्रश्न हाँ पाई ना समार कमेंट वाले इतने रिप्लाई दी लगती ना समारे वाले रिप्लाई दी लेना है हेतु पौड़ी रिप्लाई का किन देने बैरी इस तरह दिया ना इतनी माटे कितना ये है मधे इटम वीडियो ये की उत्तर देने का लेजी की दम में तें दिमाग का टोन प्रेम की यूज़ करना है टिवात रिजल्ट गन काले गन वात एक याने को हम दम एक इंग्रेडिएंट को हम दम एक के को है दाहदाने ये देवल वैडी इस तरह का ताकराने नया मामे वीडियो के मुख्य दे ये संबंधे मनादा हमारे रिजल्ट ये देवल कालिंग वीडियोस चलती गोड़ाक पहेदली वर मामा ओयालट किया लदी लती है ना එතකොට ඒ වීඩියෝස් බලපු නැති අදම ඔයා මගේ වීඩියෝස් බලන කෙනෙක් නම් ඔයාලට පුළුවන් description box එකට ගිහිල්ලා ඒ පරණ වීඩියෝස් වල link දාලා තියෙනවා ඔයාලට ඒ වීඩියෝ එකෙන් වීඩියෝ එකට ගිහිල්ලා ඒ product එක සම්බන්ධ يعني මේ product එක සම්බන්ධ විස්තර ටික ඔක්කොම පැහැදිලිව බලා ගන්න පුළුවන් අද කතා කරන්නේ විශේෂයෙන්ම නිතර නිතර අහව ප්‍රශ්න ටිකක් තියෙනවා කොහොමද මේක maintain කරන්නේ ඇයි මේ ඔයාගේ comments වල මෙච්චර bad comment හැල්ලා තියෙන්නේ කෝ ඔයාගේ ඔයාගෙන් කට්ටිය creams ගන්නවලු නේද කෝ ඉතින් feedback ඔය වගේ දේවල් අහලා තිබුණා නිතර නිතර අහන ප්‍රශ්න ටිකක් තියෙනවා කොහොමද මේක maintain කරන්නේ කොච්චර කල් යනවද මොන වගේ කල එකක් දෙන්නේ මේක ආය ආය අහන ප්‍රශ්න ටිකක් ඉතින් අදත් ඒ ගැන කතා කරන්න තමයි මේ හදන්නේ එතකොට මේකෙන් එන result එන කල එක ගැන ගත්තොත් අපි කලින් අපි බලමු මේකෙන් කල එක කැරටොන් ක්‍රීම් එකෙන් එන කල එක ගත්තොත් මුලින්ම කියන්න ඕනි බ්ලීචින් යූස් කරා වගේ කල එකක් ගන්න බෑ ඉතින් බ්ලීචින් යූස් කළා එන කලයකට කැමති කෙනෙක්ට එහෙම මේ කැරටොන් ප්‍රොඩක්ට් එක හරියන්නේ නැහැ එයාට මේ ප්‍රොඩක්ට් එක ගැලපෙන්නේ නැහැ මොකද මේකෙන් ඒ වගේ කල එකක් ඉන්නේ නැහැ අනිත් එක තමයි බ්ලීච් යූස් කරා වගේ හැමෝටම අර තැඹුණ නිකන් අමුතු සුදක් එන්නේ නැහැ නිකන් පිච්චෙන සුදක් එන්නේ නැහැ කෙනකෙනාට තියෙන ස්කින් ටෝන් එක අනුව එන කල එක වෙනස් වෙනවා ඒ කියන්නේ දැන් තලලු කෙනෙක් මේක යූස් කරාම එයාට එන කල එක වෙනස්ම එකක් එතකොට ටිකක් සුදු කෙනෙක් මේක යූස් කරොත් එයාට එන්නේ වෙනම කල එකක් අපි හිතමු කහපාටයි වගේ ස්කින් එකක් තියෙන කෙනෙක් මේ ප්‍රොඩක්ට් එක යූස් කරා කියලා එතකොට එයාට එන්නේ වෙනම ප්‍රොඩක්ට් එකක් අන්න ඒ විදිහට එන එන කල එක කෙනකෙනාට වෙනස් වෙනවා ඉතින් අර හැමෝටම එක වගේ කල එකක් ගන්න බෑ ඉතින් කෝ ඔයා යූස් කරන්නේ මේකම නම් ඔයාව පෙන්වන්න කියලා අපි කෙනෙක්ගේ ෆොටෝ එකක් බලලා එයාගේ කල එක අපිට ගන්න බෑ මොකද එයාගේ ස්කින් ටෝන් එක තිබ්බ කල එක සහ ඔයාගේ දැනට තියෙන ස්කින් කල එකේ ටෝන් එක දෙකක් එතකොට අර කෙනකෙනාගේ තියෙන කල එක අනුව එන රිසල්ට් එකේ එන කල එක වෙනස් වෙනවා ඊළඟට කොහොමද මේක මේන්ටේන් කරන්නේ මේක මේන්ටේන් කරන්නේ අපිට මාසෙන් දෙකෙන් මේක මේන්ටේන් කරන්න යන්න බෑ මොකද සති දෙකක් ක්‍රීම් එක යූස් කරලා අක්කේ දවස් 3-4ක් ගෑනෙත් එක මං කළු වෙනවනේ ඒ වගේ කියනකොට මේන්ටේන් කරන්න බෑ ඒ කියන්නේ අපිට සතියෙන් දෙකෙන් රිසල්ට් අරගෙන මේන්ටේන් කරන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක් නෙමෙයි කැරටෝන් කියලා කියන්නේ මොකද මේක යූස් කරනකොට අපි ස්කින් ප්‍රොබ්ලම් දිනවනේ ඒ කියන්නේ අපේ සමේ ප්‍රශ්න තියෙනවා සන්බර්න් ප්‍රශ්න පිග්මන්ටේෂන් පිම්පල්ස් පිම්පල් මාක් එතකොට බ්ලීචින් ආසාදන එතකොට සමාවුවට පිච්චිලා අඳුර වෙලා මේ වගේ ප්‍රශ්න එතකොට කලයක මදිකම කලයක අවුවට පිච්චිලා කලෙ ගොඩක් ඩාක් වෙච්චි බව මේ වගේ ප්‍රශ්න අපි ඔක්කොම නැති කරගන්න හිතාගෙන මේ ප්‍රොඩක්ට් එක යූස් කරන්න අරගන්න එහෙම අරගෙන සතියෙන් දෙකෙන් රිසල්ට් ගන්න බෑ මම දැනට යූස් කරන අයට යන දවස් එක කිව්වොත් බ්ලීචින් ආසාදන තියෙන කෙනෙක් මේක යූස් කරනවා නම් එයා ඩේලි මේක මාස 3ක්වත් යන්න ඕනි. සාමාන්‍යයෙන් සන්බර්න් වෙලා ස්කින් එක නිකන් අර පාට පොඩක් අවුවටින් පිච්චිච්ච වගේ කෙනෙක්ට මාසයක් මාස එකමාරක් වගේ කාලයක් එක දිගට යන්න වෙනවා. ගොඩාක් පිම්පල් මාක්ස් අර අපි හිතමු ෆුල් ෆේස් එකේ පිම්පල් මාක් තියෙනවා. එයාව ගොඩාක් කළු වෙලා වගේ තියෙනවා නම් එයා සාමාන්‍යයෙන් මේක මාස 6ක්වත් එක දිගට යන්න ඕනි. කියන්න තියෙන්නේ මෙච්චරයි. හොඳම දේ තමයි මේ ක්‍රීම් එක උපරින් මාස 6 7ක් නැත්තම් මාස 7 8ක් එක දිගට ඩේලි යූස් කරන්. මෙහෙමයි ඔයාලා අසනීපයක් වෙලා ඔයාලා හදිස්සි ගෙදරින් පිට ගිහිල්ලා එහෙම ඔයාලට දවසක් දෙකක් ගන්න බැරි වුණා කියලා කලු වෙන්නේ නැහැ. අර ඔයාලට දැනේ අනේ නිකන් පාට අඩුයි වගේ එකක් දැනේ මොකද අර තාම රිසල්ට් එන ගමන් තියෙන නිසා නැතු ක්‍රීම් එක
ප්‍රශ්නයක් නෙමෙයි අර තමුරි රිසල්ට් එක ඇවිල්ලා නැහැනේ ඉතින් රිසල්ට් ආව කෙනෙක්ට එහෙමනම් දවස් 4ක් 5ක් නොගා හිටියත් කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ ඉතින් ඔයාලා හොඳම දේ එක දිගට මාස 8ක් 9ක් වුණත් ප්‍රශ්නයක් නැහැ මේක එක දිගට යූස් කරන්න ඉන අවුරුද්ද දෙක වුණත් නමුත් මම ඒක රෙකමන්ඩ් කරන්නේ නැහැ එච්චර යූස් කරන්න එපා ඩේලි මේ වගේ ප්‍රොඩක්ට් එකක් මොකද මේකෙත් තියෙනනේ හයිඩ්‍රොකොයිනෝන් ඉතින් එතකොට මේ වගේ දෙයක් තියෙනකොට ඩේලි යූස් කරන්න එපා ඒ කියන්නේ ඔයාලා රිසල්ට් එනකම් ඔයාලා හිතන ඔයාලගේ ස්කින් එකේ තියෙන පිම්පල් ප්‍රශ්න ස්කින් එකේ කලයක මදිකම එතකොට පිම්පල් මාක් සරා කලවීම එතකොට අවුවට පිච්චිච්ච බව මේ ඔක්කොම පිග්මන්ටේෂන් ප්‍රශ්න ඔක්කොම ඔයගලන්ගේ අපි හිතමු කෙනෙක්ට මාසෙන් හොඳ වෙනවා කෙනෙක්ට මාස දෙකෙන් හරියනවා තව කෙනෙක්ට මාස තුනක් තව කෙනෙක්ට මාස හතරක් ඔය විදිහට ගියා කියලා හිතන්නකො සමහරලාට දැන් සමහර කෙනෙක් මේක මාස 3 යනකොට එයාගේ ස්කින් එකේ කිසිම ප්‍රශ්නයක් නැහැ ස්කින් එකේ කලර් එකත් ඕකේ පිම්පල් ප්‍රශ්නත් ඕකේ ඔක්කොම හරි දැන් ස්කින් එකේ කලර් එකත් හරි අන්න එයාට දැන් හැබැයි එයා යූස් කරලා තියෙන්නේ මාස 3යි දැන් එයාට තව රිසල්ට් ගන්න දෙයක් නැහැ අන්න එහෙම කෙනෙක්ට පුළුවන් මේන්ටේන් කරගෙන යන්න මොකද එයාට ඊට පස්සේ ඩේලි යූස් කරන්න අවශ්‍යතාවයක් නැහැ මොකද එයාගේ ස්කින් එකේ දැන් ප්‍රශ්නයක් නැහැ ඉතින් එයාට පුළුවන් මේක සතියට දවස් දෙකක් හෝ තුනක් විතරක් යූස් කරන්න ඊට අමතර දවසට මුකුත් යූස් නොකර ඉන්න පුළුවන් එහෙම නැත්නම් එයාට පුළුවන් මොන හරි සීරම් එකක් නැත්නම් ජෙල් එකක් වගේ යූස් කරන්න එහෙම නැත්නම් මොයිස්චරයිසර් ක්‍රීම් එකක් වගේ ඒ මුකුත්ම නැතත් අනිත් දවස් වලට කෙරටෝන් එක යූස් කළා අනිත් දවස් වල ෆ්‍රී එකේ එයාට ස්කින් එක තියා ගන්න උනත් පුළුවන් ඒක එක එක්කෙනාගේ පුද්ගලික කැමැත්ත මත මොකද සමහර අය කැමතිනේ ඩේ එකට නයිට් එකට දවසේ පුරාවට මොන හරි ප්‍රොඩක්ට් එකක් යූස් කරන්න එහෙම කෙනෙක් ඉතින් අර විදිහට යන්න පුළුවන් ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේන්ටේන් කරන්න ඕනි ඊළඟට අපි බලමු දැන් මේක ඔරිජිනල් ෆේක් කියලා ප්‍රොඩක්ට් දෙකක් එනවා එතකොට මැසේජ් කරලා අහලා තිබුණා මම එකක් ගත්තා ඒකට ප්ලීච් කවලන් කරන්න දෙනවා කිව්වේ ඒක කවලන් ක්‍රීම් එකක් කිව්වනේ ඒක මෙන්න මෙච්චර මුදලක් වුණා අන්න ඒ විදිහට කියන අය ඉන්න වෙන්න පුළුවන් මොකද මේ ප්‍රොඩක්ට් එක රුපියල් 1300 සිට රුපියල් 6000 දක්වා මුදල දක්වාම යනවා මොකද මේක සෙල් කරන්න කෙනා අනුව ඔයාලා ගන්න කෙනා අනුව මේකේ මුදල වෙනස් වෙනවා හැබැයි ඔයාලා දෙයක් කියන්න ඕනේ රුපියල් 5000යි කිව්වා කියලා ඒක ඔරිජිනල් වෙන්නේත් නැහැ රුපියල් 2000යි කිව්වා කියලා ඒක ෆේක් වෙන්නේත් නැහැ මොකද සමහර අය අහනවා මෙච්චර ලොකු ගණන් තියෙන එක නේද ඔරිජිනල් නැහැ ඒ ඔරිජිනල් ෆේක් එක මුදලින් තීරණය කරන්න බෑ ඔයාලා අනිවාර්යෙන් ඔරිජිනල් ප්‍රොඩක්ට් එකක් මේ රටට ඉම්පෝට් කරන කෙනෙක් කරා මිලදී ගන්න බලන්න මොකද ඔයාලා මුදල මත තීරණය කරන්න එපා මේක ඔරිජිනල් මේක ෆේක් කියලා. මොකද මුදල තීරණය වෙන්නේ මේ දේ සෙල් කරන කෙනා අනුව මිසක් ප්‍රොඩක්ට් එකේ ඔරිජිනල් ෆේක් භාවය අනුව නෙවෙයි. ඒ නිසා ඔයාලා ඒ ගැන සැලකිලිමත් වෙන්න. එතකොට සමහර අය මට මැසේජ් කරලා කිව්වා දැන් මම මෙහෙම තැනකින් ගත්තා. ඒත් රිසල්ට් නැහැ. මාසයක් යූස් කරා. වෙන්න පුළුවන්. ඔයා සාමාන්‍ය මුදලක් හරි ලොකු මුදලක් හරි දීලා ගත්ත ප්‍රොඩක්ට් එක ෆේක් නම් ඔයාලට රිසල්ට් නැහැ. ඉතින් සමහර අයට දවස් 5න් 4න් නිකන් කලයක අපිලා අමුතු වෙලා ආවනම් ඕගොල්ලෝ යූස් කරපෙගේ ब्लीච් අන්තර්ගත වෙන්නත් පුළුවන්. හැබැයි අනිත් එක තව දෙයක්. එතකොට මගෙන් ගැටියන ඇයි මේ ඔයාට බෑඩ් කමෙන්ට්ස් මෙච්චර? එතකොට බෑඩ් කමෙන්ට්ස් කිව්වහම මමත් චුට්ටක් ඇවිල්ලා බැලුවා කමෙන්ට් සෙක්ෂන් එකේ. එතකොට ඇත්තටම බෑඩ් කමෙන්ට් තියෙනවා. හැබැයි දෙයක් කියන්න ඕනි. ඔයාලා මගෙන් ප්‍රොඩක්ට් අරගත්ත කෙනෙක් නම් මට මන් දන්නවා මට පර්සනල් මැසේජ් කියලා තමයි අහන දෙයක් අහන්නේ. හැබැයි කමෙන්ට් එකකින් මට ඒ දේ එනවා කියන ඔයාලා මගෙන් ඒ දේ ගත්ත කෙනෙක් නෙවෙයි. හැබැයි සමහර අය ඉන්නවා මෙහෙම දෙයක්. අනේ මම යූස් කර මුල් දවස්වල පිම්පල්ස් ආවා හැබැයි දැන් අඩුයි. ඇයි ඒක වුණේ කියලා මම ඊළඟට කියා දෙන්නම්. මොකද මේ ප්‍රශ්න ඔක්කොටම අද උත්තර ඔයාලන්ට හම්බ වෙනවා. බෑඩ් කමෙන්ට් එනකොට මේ කැරටෝන් ප්‍රොඩක්ට් එක ලංකාවේ මේ වෙද්දි ගොඩාක් දෙනෙක් සෙල් කරනවා කියන්නේ විකුණනවා. හැබැයි ඔයාලට මම මෙතන අරගන්න අනිවාර්යෙන් යූස් කරන්න ඒ වගේ අයිඩියා එකක් දීලා නැහැ. මම කිව්වේ මේ ප්‍රොඩක්ට් එක මම පර්සනල් යූස් කරලා බලලා ප්‍රශ්නයක් නැති නිසා තමයි ඔයගලන්ට රිවියු එකක් ගෙනාවේ මුලින්. එතකොට තව දෙයක් කියන්න ඕනේ මේ වීඩියෝස් වල තියෙන හැම ප්‍රොඩක්ට් එකක්ම මම යූස් කරලා බලලා නැහැ. යූස් කරලා බලපුවා මම කියලා තියෙනවා මම පර්සනල් යූස් කරා කියලා තියෙනවා. එතකොට ඉතින්
ओरिजिनल प्रोडक्ट इलुवाइट मम पर्सनल क्यूवा मेहमाई वाट्सएप संबंध वेलांट गण पुलवान कील हेबाई आर कमी के आर ओण के विरा हेमोट मेदे अरा यूज बलाट मैं मुकद अब तीन प्रश्न असन तीन कमी स्किन हदागन कमी के पुलवांगी प्रोडक्ट का ट्रई कर बल रिजल्ट आड़ पास मेन्टेन करेलाट या स्किन रहा पुलवा इतकोट मट मेहमदी ओयाला विन तन की गत प्रोडक्ट संबंध ना मट वग की गे मम ओयाट मे प्रोडक्ट हुई कीना हेबाई साउथ अफ्रीका वाली हदन गैंडो कंपनी की हदन कैरेटोन क्रीम इतरा विन रट वाली हदन कैरेटोन इतकोट कॉस्मेटिक शॉपल तीन कवल क्रीम मम रिकमेंड करना है अनी मट संबंध वगकी मगना मारे इतिंग ओयाल स्किन के हेम डैमेजा तीन मैं रिकवर कर उदर पुलवा एक वाट्सअप संबंध कर स्किन रिकवर कर दिना हेबाई और ओयाल विन तन अत प्रोडक्ट हिगरना मट वगकी मगन बे हेबाई ओयाल मगिंद करगना ओयाल स्किन प्रश्न मेवेन विलातीना अनिवार्य माव धनवाद करना ओन इलाक मगते कथा करना पुलवांकम तीयनवा माव ओन इलाक वाट्सअप संबंध करना पुलवांकम तीयनवा थिंग एवगे दिया माव संबंध करना तन कि वाला प्रोडक्ट करगने वाला स्किन के डैमेज पसना मटे प्रोडक्ट के संबंध मार एक वाला तेरेवाने इतकोट को मे फीडबैक को यागे गाग रिजल्ट यह महनाया तीन इतिंग अत्र वीडियो मे कमेंट हरा एम मट करनावश्यता है इतिंग ओयालट पेज तीन ब्यूटी हकील वाले बला पेज के गीला ब्लीचिंग ट्रीटमेंट करना रिजल्ट बला इतकोट मेरे प्रोडक्ट यूज करना रिजल्ट बला ए हेम देव इतकोट तीन देवा ए हेम देव वाले पेज लिंक का तीन डिस्क्रिप्शन के ओयालट गील ए विस्तर बला करना पुलवा इतिंग ओयालट तीन ओन मिस्किन प्रॉब्लम का मगते कथागड़क पुलवा वाला वाट्सएप नंबर का दाल तीन इतकोट वाला हेमदेम अला तेन गई मंगल अनिवार्य पुलवा हेमलेम ट्रई करना उत्तर दिन चुटा समहार परक्न उत्तर दिन इकट सवाहन इतिंग पुलवा इच्छा मंकरण वाला मम उत्तर दिन ईलंगट कथाकू ऐमे करटोन यूज करता मे समहार प्रोडक्ट यूज करूलदवासल पिंपल आवे ऐ मूलद वसल मूल निका कसा वगे उन्े मेहमे प्रश्न कुत्तीन गोड दिन मे प्रश्न विनी है बै ब्लीच यूज करेक्ट अनिवार्य मे प्रश्न एन पुलवा मुखद मे प्रोडक्ट ओयाल तीन नेचुरल ट्रीटमेंट की यादव नौकर ओयाल क्रीम मेकअप मारकरा मुखद ब्लीच यूज करेट क्रीम मेकअप मारकरा दी तनिकर मासीआ नेचुरल ट्रीटमेंट इतकोटे ये देवा इक्तमाई वाला प्रोडक्ट मारे एम नौकर पाट प्रोडक्ट मारो बिबिली दाण पुलवा कसाण पुलवा पड़ दिल्ला पुलवा मे वगे देवा पुलवा ऐ हेम वेन्ने एम वेन्न हेतु तमाइ ओया मे करटोन प्रोडक्ट यूज करना कलिंग ओया यूज कर लीन एक्को ब्लीच प्रोडक्ट एम नेता क्वालिटी का होम मेड प्रोडक्ट आती मम नम गमे सदाहन करना प्रोडक्ट मुखद एम सदाहन करना मुखद वाला हिता ओयालट एहमदिया मेवेदी मूल दवा हतरे पहा हया हत उना एहमदिया वेन्न हेतुने मम खाली मे वगे प्रोडक्ट का यूज करपनीस ना मे प्रोडक्ट प्रश्न आने मे मुखद मेके ब्लीच अंतर्गत वेने नह इतकोट ब्लीचिंग अंतर्गत नती प्रोडक्ट का यूज करोट ओया ईट खाली ब्लीचिंग अंतर्गत प्रोडक्ट का यूज कर लती बोत ए खाली क्रीम के सर मे हरा पीटदान पिट दान एक दिखट पिट दाने दवस तुन हतर पा हय हत एक मे दवस हतगे अतलत पिट दीम सिद्धवेनव चूट बिबिले पुलवा रतु पुलवा कसीमती पुलवा मुन दिमीम दिन पुलवा मे वगे देवालय पुलवा समहल पिंपल पिरेन पुलवा हेबाई एत ओया मे करटोन के नाता वाल नेचुरल ट्रीटमेंट एक् मे क्रीम के इतकोट ओयाल ट्रीटमेंट हरह
අර සැරපිට දැමීමක් සිද්ධ වෙනවා. එතකොට මේ ක්‍රීම් එක අර අර අලුත් වෙන පිම්පල්ස් වීම සිද්ධ වෙනවා. ඉතින් ඔයාලා එතකොට හිතා ගන්න මේ වගේ දෙයක් යූස් කරන්න කලින් ඔයාලා ඒ වගේ බ්ලීච් ප්‍රොඩක්ට් එකක් යූස් කරලා තිබ්බොත් තමයි ඒ විදිහට ස්කින් එක ඩැමේජ් වෙන්නේ. නැත්නම් ස්කින් එක කිසිම ප්‍රශ්නයක් නැහැ. එතකොට ඔයාලා බ්ලීච් නැති ප්‍රොඩක්ට් එකක් යූස් කරද්දී කලින් බ්ලීච් එකක් යූස් කරලා තිබ්බොත් අනිවාර්යෙන් ඒ වගේ ප්‍රශ්න එන්න පුළුවන්. ඉතින් මං හිතනවා දැන් ඔයාලා අහපු ප්‍රශ්න වලට උත්තර හම්බ වෙන්නේ කියලා. එතකොට ඔයාලට තවත් මේ සම්බන්ධව ප්‍රශ්න තියෙනවා නම් තවත් කැරටොන් ප්‍රොඩක්ට් එක සම්බන්ධව ප්‍රශ්න තියෙනවා නම් ඔයාලා කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යෙන් දාන්න. පර්සනල් මෙසේජ් කරනවා නම් පර්සනල් මෙසේජ් කරලා අහන්න. ඔයාලට ඕනෙම දෙයකට ඉදිරියට අදලා දීලා තියෙනවා. එතකොට WhatsApp නම්බර් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. ඕනෙලාවක ඔයාලට මෙසේජ් කරලා විස්තර දැනගන්න පුළුවන්. ඉතින් ඔයාලට තවත් මොනවාරි ප්‍රශ්න තිබ්බොත් මම තවත් මේ සම්බන්ධ වීඩියෝ එකක් ඉස්සරහට ගේන්න. මේ විදිහට ඔයාලට ප්‍රශ්න තියෙනවා ඔයාලට දැනගන්න ඕනි ඒ වගේ ප්‍රොඩක්ට් තියෙනවා නම් ඔයාලා ඒ දේවල් මට කියන්න. ඔයාලට ඉස්සරහට මේ දේවල් ගැන වෙන වෙනම වීඩියෝස් මම අරගෙන එන්න. මම හිතනවා ගොඩ දෙනෙක් අහපු ප්‍රශ්න ගොඩකට අද උත්තර දැන් හම්බ වෙන්න ඇති කියලා. එහෙනම් ඉතින් උතර ගිහිල්ලා එන්න. එහෙනම් මගේ channel එකට ඔයා අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා තියාගන්න.